ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ස්ටෙල් ඇග්‍රි හෝම් YouTube channel එක සමගින්. ඉතින් අද ගෙන එන වීඩියෝ එක ගත්තොත් ඔයාලට නිවසට අවශ්‍ය කරන තක්කාලි පැල කිහිපයක් කොහොමද හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද පහසුවෙන් තක්කාලි පැල ටිකක් ගෙදරදීම හදාගන්නේ කියලා. තක්කාලි පැල කරන්න කලින් තාවනක් දාගන්න ඕන. තක්කාලි බීජ ටික තාවාන් කරගන්න ඕන. ඉතින් තාවාන් කරන ආකාරය මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක මම link එක description box එකේ දාන්නම්. ඉතින් මේ විදිහට තාවාන් කරලා ගත්ත පැල තමයි අද මම කොහොමද පෝච්චි වල හිටව ගන්න කියලා දෙන්නේ. තාවන් දාලා සති 3-4ක් යනකොට අපිට පුළුවන් ශේෂ්ත්‍රය හෝ බඳුනක පැල ටික හිටව ගන්න. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට හිටවගත්ත තක්කාලි පැල ටිකක්. මේ තියෙන්නේ මම පොලිතීන් උරයක තමයි තාවන දාලා තියෙන්නේ මේ තක්කාලි පැල ටික. ඉතින් මෙතන දැන් සති 3ක් මාසයක් විතර වෙනවා මේ තක්කාලි පැල වලට. අපි බලමු කොහොමද මේ පැල පෝච්චි එක හිටව ගන්න කියලා. බඳුනක් තෝරගද්දී ඔයාලට පුළුවන් ඉවතලන හාල්ලුරයක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයේ මල් පෝච්චියක් නැත්නම් ග්‍රෝ බෑග් එකක උනත් වගා කරගන්න. ඉතින් මම අද කියලා දෙන්නේ මේ වගේ මල් පෝච්චි එක හෝ එහෙම නැත්නම් ග්‍රෝ බෑග් එක කොහොමද පැල ටික පැල කරගන්නේ කියලා. මුලින්ම අපි පස් මිශ්‍රණය හදාගමු. ඉතින් පස් මිශ්‍රණය ලෙස මතු පිටපස් එකක් සහ කොම්පෝස්ට් එකක් ඒ වගේම වැලි භාගයක් කියන මිශ්‍රණය තමයි මම පස් මිශ්‍රණය විදිහට යොදාගන්නේ. ඔයාලගේ පැත්තේ පස් වල ගොඩාක් මැටි අධික නම් ඔයාලට පුළුවන් වැලි ටිකක් තව වැඩි කරගන්න. මේ ප්‍රමාණයට වඩා වැලි ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තක්කාලි වලට දිලීර හානි ගොඩක් එනවා. ඒ හින්දාත් වැලි ටිකක් වැඩි වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ අපේ පස් මාධ්‍යයට. මල් පෝච්චියක ඔයාලා තක්කාලි පැල ටික හිටව ගන්නවා නම් මුලින්ම බඳුන අඩියට ගල් කැට ටිකක් දාගන්න ඕනේ. එහෙම නැත්නම් උළු කැට වගේ දෙයක් දාගන්න පුළුවන්. මේක අපි සිදු කරන්නේ මේ අතිරික්ත ජලය පෝච්චිය රැඳෙන්නේ නැතුව හොඳින් ජල වහනය සිදු වෙන්න. මොකද තක්කාලි වගාවේදී ජලය රැඳිලා තිබ්බොත් පෝච්චියේ තක්කාලි පැල ටික ඉක්මනින්ම කුණු වෙනවා. ඒ වගේම දිලීර හානි ඉක්මනින්ම එනවා. ඒ නිසා පතුලේ අඩියටම ගල් කැට ටිකක් උළු කැට ටිකක් දාලා පස් මාධ්‍යයෙන් බඳුන මේ විදිහට පුරව ගන්න පුළුවන්. තක්කාලි පැල ටික පෝච්චියේ සිටව ගන්න කලින් තාවනට මේ විදිහට ජලය ස්වල්පයක් දාලා පස තෙත් කරගන්න පුළුවන්. එතකොට අපිට මේ පැල ටික ගලව ගන්නකොට මුල් වලට කිසිම හානියක් වෙන්නේ නැතුව පැල ටික ඉතාමත් හොඳට තාවනින් ගලව ගන්න පුළුවන්. මේ විදිහට ගලවගත්ත පැලේ බඳුනේ සාමාන්‍ය ඇඟිලි පුරුකක් පමණ වෙන මේ ආකාරයේ සිදුරක් හදලා පැලේ සිටව ගන්න පුළුවන්. පැලේ සිටවගෙන දවස් 2-3ක් වගේ යනකම් හොඳින් සෙවන සහිත ස්ථානයක පැලේ වර්ධනය වෙන්න තියාගන්න ඕන. දවස් 3-4ක් හෙවණි තියපු මේ තක්කාලි පැලේ සහිත බඳුන ඔයාලට පුළුවන් ඊට පස්සේ හොඳින් ඉර එළිය වැටෙන තැනක තියාගන්න. මොකද තක්කාලි වලට ගොඩක් හොඳට ඉර එළිය අවශ්‍ය වෙනවා ශාකයේ වර්ධනයට හා ඵලදාව ලබා ගන්න. තක්කාලි පැලේ බඳුනේ සිටවලා සතියක් විතර යනකම් ජල සම්පාදනය එක දිගටම සිදු කරගෙන යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් දවසක් ඇර දවසක් වගේ ජල සම්පාදනය සිදු කරන්න. ඒක සාමාන්‍ය ඔයාලගේ ප්‍රදේශය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ වගා මළු වලද පැල සිටව ගන්න. ඉතින් මේ මල් නම් ටිකක් විශාල මල්ලක්. සාමාන්‍ය අඟල් 16 කියන වර්ගයේ ග්‍රෝ බෑග් එකක් තමයි මේක. විශාලයි. ඉතින් ඒ නිසා මම මේ ග්‍රෝ බෑග් එකකට පැල දෙකක් වැටෙන විදිහට තමයි හදාගත්තේ. මේකේ පස් මිශ්‍රණයත් අපි ඉස්සෙල්ලා ගත්ත පස් මිශ්‍රණයමයි. ඒ විදිහට ඔයාලට පුළුවන් පස් මිශ්‍රණය හොඳින් පුරවලා පැල සිටව ගන්න. මම නම් පැල දෙකක් මේ ග්‍රෝ බෑග් එකකට දැම්මා. විශාල ග්‍රෝ බෑග් එකක් නැත්නම් ටිකක් විශාල හාල් බෑග් එකක් නම් ඔයාලට පැල දෙකක් සිටව ගන්න පුළුවන්. සිටවා දින 10ක් වගේ වෙද්දි මේ වගේ හොඳින් පැල ටික වර්ධනය වෙලා තියෙනවා ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් සතියකට වතාවක් කුමි විකර්ෂක ද්‍රව්‍ය යොදා ගන්න. ඒ වගේම සති දෙකකට වතාවක් කාබනික පොහොර, කොම්පෝස්ට්, ඒ වගේම කාබනික දියර පොහොර වගේ ද්‍රව්‍ය ශාකයේ වර්ධනය වෙන්න දාගන්න පුළුවන්. සිටවා සති 3-4ක් වගේ යනකොට ඔයාලට පුළුවන් තක්කාලි ගහට ආධාරක සපයන්න. මේ වගේ ගිනිසීරියාලි එහෙම නැත්නම් ප්ලාස්ටික් බට වගේ දේවල් තක්කාලි ගසට ආධාරක විදිහට යොදා ගන්න පුළුවන්. තක්කාලි පැල සිටවලා දින 28ක් 30ක් වගේ යනකොට ඔයාලට දැක ගන්න පුළුවන් මේ වගේ මල් පිපීම ආරම්භ වෙනවා.
මල්පිපීම ආරම්භ වෙලා ශාකය ඵලදාව දෙන්න සූදානම් වෙන අවස්ථාවේදී ඔයාලට පුළුවන් යොදා ගන්න කෙසෙල් ලිලි දියර පොහොර එක. කෙසෙල් ලිලි දියර පොහොර එක හදාගන්න විදිය මම channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට දියර පොහොර එක හදාගන්න. මේ දියර පොහොර එක යොදා ගැනීමෙන් ගොඩක් හොඳ ඵලදාවක් ඔයාලට ලබා ගන්න පුළුවන්. දින 40ක් 45ක් පමණ කාලයක් යනකොට තක්කාලි ශාකය ඵලදාව දෙන්න සූදානම් වෙනවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට නිවසේදී තක්කාලි පැල කිහිපයක් සදා ගන්න. ඒ වගේම ඔයාලා දැනගන්න ඕනේ තක්කාලි වගා කරනකොට වැදගත්ම දෙයක් ඒ තක්කාලි වගා කරනකොට ඔයාලා වැස්ස අඩු කාලයක වගා කරගන්න ඕනේ. මොකද වැස්සත් එක්ක වැස්ස වැඩි වුනහම තක්කාලි වගාව කරගන්න ඉතාමත් අපහසුයි. වැස්සත් එක්ක තක්කාලි පැලවලට විවිධ දිලීර රෝග, වෛරස් රෝග, ඒ වගේම පුස් වර්ග, තව තක්කාලි ගහේ මල් හැලෙන්න පුළුවන්, පරාගණය දුර්වල වෙනවා. මේ වගේ ගොඩාක් ලෙඩ රෝග එන්න පුළුවන්. ඒ නිසා වැස්ස අඩු කාලයක තක්කාලි වගා කරනවා නම් ගොඩක් හොඳයි. මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න SL Agri Home YouTube channel එක subscribe කරලා තියාගන්න.